ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ රසම රස දෙල් කරි එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් බලමුද මේ වගේ රස වෑහෙන දෙල් කරි එකක් හදාගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මං කපාගත්ත දෙල් ටික මේ ප්‍රමාණයේ කෑලි වල තමයි මං දෙල් ටික කපාගෙන තියෙන්නේ. දැන් මම මේකට කපාගත්ත ලුණු බෑයක් ඒ වගේම අම්මිරිස් කරල් දෙකක් තුනක් මේ විදිහට පළලා ඊළඟට සුදු ලුණු දෙකක් තලලා දාලා ඒ වගේම කරපිංචා එකතු කරගන්නවා. කුරුඳු පොතු කෑල්ලකුත් එකතු කරගන්නවා. ඊළඟට මම මේකට එකතු කරගන්න තුන පහ ටික ඔයාලට පෙන්නන්නම්. අමුතුන පහ කුඩු තේ හැඳි භාගයක් එකතු කරගන්න ඕනේ. ඊළඟට මිරිස් කුඩු බොහොම ස්වල්පයක්, කහ කුඩු තේ හැඳි කාලක් විතර, ලුණු කුඩු ස්වල්පයකට එකතු කරලා මේක තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරලා ලිපේ තියලා තඹ ගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති දැන් අපි එකතු කරගත්ත වතුර ටික හොඳට නටනවා. තව ටිකක් දෙල් ටික තැම්බිලා මදි. අපි මේ වතුර ටික තව ටිකක් හිඳිනකන් ඉමු. දැන් මේ වෙලාවේදී වතුර ටික හොඳට හිඳිලා දෙල් ටික තැම්බිලා තියෙන්නේ. දැන් මම මේකට කිරි එකතු කරගන්නවා. කිරි එකතු කරගන්නකොට දෙල් එකේ ප්‍රමාණයටම මේ ගානට කිරි එකතු කරගන්න. කිරි එකතු කරගත්තට පස්සේ අපි මේක සම්පූර්ණයෙන්ම වහගන්නේ නැහැ. චුට්ටක් බාගෙට මේක වහගෙන දෙල් එක උයා ගන්න ඕනේ. දැන් දෙල් එකේ කී ටික හොඳටම නටනවා. ඔයාලට මේ වෙලාවේදී ලුණු රස බලලා ලුණු අඩු නම් ලුණු එකතු කරලා දෙල් එක උයා ගන්න පුළුවන්. හරිම ලේසි ඉක්මනින්ම හදාගන්න පුළුවන්. හොඳ පැහිච්ච දෙල් ගෙඩියක් හම්බුනා නම් ඔයාලට ගොඩක් ලොකු වෙලාවක් යන්නේ නැහැ දෙල් ගෙඩිය තඹ ගන්න. විනාඩි 5කින් විතර දෙල් ටික හොඳට තැම්බෙනවා. එතකොට අපිට කී ටික එකතු කරගන්න පුළුවන්. ඉතින් දැන් දෙල් එක උයාගෙන ඉවරයි. ඔයාලා හොදි තියාගන්නවා නම් මේ වෙලාවේදී ලිපෙන් බා ගන්න පුළුවන්. නැත්තම් ඔයාලා හින්ද ගන්නවා නම් මදකින්නේ තව චුට්ට වෙලාවක් පිස ගන්න. ඉතින් මේ වගේ රසම රස දෙල් කරි එකක් ඔයාලට මේ වීඩියෝ එක බලුවොත් හදාගන්න පුළුවන්. හදාගෙන රස බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් කමෙන්ට් එකකින් තියන්න. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.